right ළමයි. අද අපේ සාකච්ඡා කරන්නේ පාස් පේපර් කොහොමද ප්ලෑන් කරන්නේ? පාස් පේපර් ටික කොහොමද ඉවර කරන්න ඕන? නිකම්ම කරන්න ඕනද? විවරණය කරනවද? කොහොමද පාස් පේපර් විශ්ලේෂණයක් කරන්නේ? ඔය කියන්නා වූ පොඩි කාරණා කිහිපයක් පිළිබඳ. දැන් ගොඩක් ළමයි අහලා තිබ්බා ප්‍රශ්නයක්. පාස් පේපර් කරාම ඇතිද? පාස් පේපර් වලට අමතරව මොනවද කරන්න ඕන කියන ප්‍රශ්නේ ගොඩක් වෙලාවට අහලා තිබ්බා ළමයි. ඔන්ලයින් ළමයි, ෆිසිකල් ළමයි අහලා තිබ්බා. ගොඩක් දෙනෙක්ගේ ප්‍රශ්නයක්. පාස් පේපර් වලට මොකද කරන්නේ? පාස් පේපර් වලට අමතරව මම මොකක්ද කරන්නේ? පේපර් කරන්න ඕනද? ඒ ප්‍රශ්න ඉතින් උත්තරේ දන්නවා පේපර් කරන්න ඕන. මොකද ඔයා විභාගෙදී කරන්න ඉන්නේ පේපර් යන්නේ ළමයි. එතකොට ඔයා පෙර පුහුණුව ලැබිය යුත්තේ පේපර් එකකට. නැතුව මිශ්‍ර අභ්‍යාසයක් වාගේ අතට හම්බෙන්නේ නැහැ. ඔයා පේපරයක් කාලයක් හා සමගාමීව ඔයාගේ නිවැරදි උත්තර ප්‍රමාණයට ලකුණු ලැබීමේ ක්‍රියාවලියක් තියෙන්නේ මේ විභාගෙදී. එතකොට ඔයාට මතකය අවශ්‍යයි, පුහුණුව අවශ්‍යයි, පේපර් කරලා තියෙන පුහුණුව අවශ්‍යයි. පේපර් කරලා තියෙන පුහුණුව අවශ්‍යයි. එතකොට පේපර්ස් ಜಾති දෙකක් තියෙනවා. එකක් කවුරුත් දන්න පාස් පේපර්ස්. දෙක මොඩල් පේපර්ස්. පන්තිවල ඉස්කෝලවල ටර්ම් ටෙස්ට් පේපර්ස්, බුක් ෂොප් වලින් ගන්න ආදර්ශ ප්‍රශ්න පත්‍ර. කියන්නේ මේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර නොවන අනුමාන කියන්න පුළුවන්, ආදර්ශ කියන්න පුළුවන්. ඔන්න ඔය පේපර්ස්. ඔය කැටගරි දෙක කොහොමද හසුරවන්නේ? ඔය කැටගරි දෙක කොහොමද සමබරව ගෙනියන්නේ? මොන වගේ වැඩක් කරන්න ඕනද කියන එක තමයි අද මේ වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරන්නේ. ඉතින් වැඩි වෙලා ගන්න අවශ්‍ය නැහැ. මහලොකු දෙයක් නෙමෙයි ළමයි. ඔයා මුලින් දැනගන්න ඕන එක්සෑම් එක කියන්නේ මොකක්ද? එතකොට අපේ විෂයට අදාළව නම් පැය 3යි විනාඩි 10ක PO පේපරයක් ලැබෙනවා. පැය 3යි විනාඩි 10ක් දෙනවා කියවන්න. ඇප්ලයිඩ් පේපරයක් ලැබෙනවා. එතකොට මේකේ පාර්ට් A අනිවාර්ය ප්‍රශ්න 10යි. මේකේ පාර්ට් A අනිවාර්ය ප්‍රශ්න 10යි. එසේ ප්‍රශ්න වලට ගියොත් පාර්ට් B වලට ගියොත් ප්‍රශ්න 17ක් තියෙනවා ළමයි. 7න් කැමති 5ක්. මේකෙත් පාර්ට් B වල 7න් කැමති 5ක්. 7න් කැමති 5ක්. වා තෝරගෙන කරන්න ඕන. එතකොට මේක පේපර් ස්ට්‍රක්චර් එක. ලකුණු ලැබෙන්නේ ඒ හා සමානව. මෙතන 25 ගානේ 10යි, මෙතන 150 ගානේ 5යි. මෙතන 250යි, මෙතන 750යි. මෙතනත් එහෙමයි 25 ගානේ 10යි, 150 ගානේ 7යි. 25 වැඩි කිරීම 10යි. 150 වැඩි කිරීම 5. ඔක්කොම 2000ක් එනවා. එතකොට ඔයාට ඒකක් ගන්න නම් 2000න් අඩුතරමේ 1500 ප්ලස් වත් ගන්න ඕන. 75ටනේ ඒක හම්බෙන්නේ. ඕක තමයි අපේ මේ අන්තිමම කාර්යය ළමයි විභාගයක් කියලා දෙයක් මේ අපි කියන්නේ. අපි විෂය නිර්දේශයක් ඉගෙන ගන්නවා, ගැටලු පුහුණු වෙනවා, මිශ්‍ර අභ්‍යාස කරනවා, දැනුම එකතු කර ගන්නවා, අත්දැකීම් එකතු කර ගන්නවා. ඔය ඔක්කොම එකහසු කරගෙන අවසාන විදියට කරන්න තියෙන දවස් දෙකක කාලයක් ඇතුළත, දවස් 3ක කාලයක් ඇතුළත සඳ PO එක අඟහරුවාදා නිවාඩුයි, බදාදා ඇප්ලයිඩ්. ਉਹ අඟහරුවාදා බ්‍රහස්පතින්දා PO ඇප්ලයිඩ් පේපර්ස් දෙක. ඕක තමයි සමස්ත අවසාන වැඩ කටයුත්ත. ඉතින් ඕකට කොහොමද පාස් පේපර්ස් වලින් පුහුණු වෙන්නේ? ළමයි කාරණා කිහිපයක් තියෙනවා. මම මේක මකලා කියන්න. මේක තමයි ආකෘතිය, මේක තමයි අපේ පුහුණු වෙන්න ඕන. එතකොට පාස් පේපර්ස් කොහොමද තෝරගන්නේ? කොහොමද ඇට්‍රිස් කරන්නේ කියන එක තමයි අද මම මේ වීඩියෝ එකේදී කියන්නේ. මේ ආරම්භයේදී හැඳින්වීමක් කරේ පේපර් එක. එතකොට පාස් පේපර්ස් කරනවා නම් මෙන්න මේ ප්ලෑන් එකට වැඩ කරන්න ලා. මුලින්ම ඔයා කරන්න 20යි 24 PO ඇප්ලයිඩ් පේපර්ස් දෙක මම මේ කතා කරන්නේ. හරිද? ඊට පස්සේ යන්න 20යි 23ට.
ඊට පස්සේ යන්න 20යි 22ට රිවර්ස් එකට යන්න ළඟම පේපරේ මුලින්ම කරන්න. ඊට පස්සේ රිවර්ස් එකට 20යි 21 දක්වා යන්න. 20යි 20 ඔහොම ගිහිල්ලා 2017 18 දක්වා 17 කරත් කමක් නැහැ. මොකද 17 තමයි සිලබස් චේන්ජ් එකක් කරලා ওই දීපද ප්‍රසාරණේ කිටි ප්‍රශ්න වලට දාලා සංකරණ සංයෝජන එතනට දාලා ඔය වෘත්තාකාර පිළියෙල කිරීම කියන ඒවා අයින් කළා. ඒ කියනා වූ සංශෝධනය වුණේ 2017න් පස්සේ. නිසා ඔයාට මේ සිම්පල්ම ලේසිම ප්ලෑන් එකක් හදනවා නම් පාස් පේපර් 2017 දක්වා කරාම ප්‍රමාණවත්. හරිද? ඊට එහාට ගියත් කමක් නැහැ 2011 දක්වා. මොකද 2011 ඉඳන් තමයි කෙටි ආවේ. 2011 ඉඳන්ම 2024 දක්වා කරන්න පුළුවන් නම් ඉතා හොඳයි. මේ තියෙන සීමිත කාලයත් එක්ක මේ වැඩේ කරන්න මේ පරාසය මම දකිනවා ප්‍රමාණවත් කියලා. ඒකට ඔයා මේ පේපරේ කරන්න ළමයි. පැය 3ක් අරගෙන විනාඩි 10ක් ඕනක් කියවීමට අරගෙන කරලා තමන්ගේ ලකුණු බලන්න. මේක පේපර් රයිටින් එක පේපරේ කරන්න ලකුණු බලන්න. අපි හිතමු ඔයාට පේපර්ස් දෙකම කරන්න. හොඳේ. මේ ක්‍රියාවලියම මේ පේපර්ස් වලට කරන්න. මේක සතියකට එකක් කරත් ඇති හොඳේ. සති දෙකකට දෙකක් පළවෙනි සතිය පියු දෙවෙනි සතිය ඇප්ලයි. එහෙම කරත් ප්‍රමාණවත්. එතකොට සතියන්නේ වාට 2යි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 2019 18 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි දෙකෙන් වැඩි කරන්න සති 14. මම මේ කියන්නේ සති 14ක ප්ලෑන් එකක්. සති 14ක් කියන්නේ ජූනි වගේ වෙද්දි මාස 3කින් වගේ මේ වැඩි ඒ කාර්යය අවසන් වෙනවා. හරි. එතකොට ඔයාට ලකුණු කීයද කියලා බලන්න. එතකොට ලකුණු x වලට අනුව මේක කොටස් වලට බෙදෙනවා. හරිද? එතකොට ඔයාගේ මේ ලකුණ 90ත් 100ත් අතර නම් වැරදුණු කොටස් ටික විතරක් කරා. ඔයාගේ ලකුණු 75ත් 90ත් අතර නම් ඒත් වැරදුණු කොටස් ටික කරා. වැරදි ඒවා තියරි බලන්න නැවත කරන්න. වැරදි ඒවා විතර. හරි ඒවා මම බලන්න යන්නේ මොකද 75 රේන්ජ් එක පන්නනවා කියන්නේ සාමාන්‍යයෙන් ළමෙක් උඩටම වැඩ කරපු ළමෙක්. උඩටම සිද්ධාන්ත මේ තියනවා කියන්නේ. එයාට වැරදුණු තැන් බලන්න කියලා කියන්නේ මොකද එච්චර හොඳට වැඩේ පුළුවන් වෙලා. සමහර වෙලාවට කියාලස් මිස්ටේක්ස් වෙලා තියෙන්න පුළුවන්. නියත හොයලා වැරදි වෙන්න පුළුවන්. කියන්නේ යාට වැඩේ පුළුවන්. හැබැයි අර මෝඩ වැරදි කරන. ඒක අඩුපාඩු හදාගන්න තමයි වැරදි එකට විතරක් ફોකස් වෙන්න කියන්නේ. මෙයාලා නම් නැවත කරන්න අවශ්‍ය නැහැ. මෙයාලා නැවත කරන්න මේ කට්ටිය වැරදි ටික අඩුපාඩු ටික ફોකස් පොයින්ට් අවුට් කරගෙන ඒක මම මේ වැරද්ද ආපහු කරන්නේ නැහැ කියලා ඊළඟ පේපරේට යන්න ඕන අවබෝධය තියාගෙන වෙන සබ්ජෙක්ට් එකකට මාරු. මම මේ අපේ විෂය මගේ විෂය පිළිබඳ තමයි මේ විවරණයක් කරන්නේ. මේක අනිත් විෂයන් වලටත් ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතාමත් සාර්ථක ක්‍රමවේදයක් ලබන. ඊට පස්සේ 50 75 රේන්ජ් එකේ ඉන්නවනම් 50 75 රේන්ජ් එකේ ඉන්නවා නම් අනිවාර්යෙන් නැවත සම්පූර්ණයෙන්ම කරන්න. මොකද ඔයාලමයි 50න් පල්ලෙහාට යන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඔයා 50 75 රේන්ජ් එකේ ඉන්නවා කියන්නේ ඔයාගේ සිලබස් එකේ දැනුම පොඩ්ඩක් මදි. මොකද ඔයා භාගයක්ම දන්නේ නැහැ. 74 ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ 51 52 වගේ කට්ටිය. දැන් ඔයාට සිලබස් එකෙන් භාගයක් පුළුවන් භාගයක් බැරි සිද්ධියක ඉන්න. එතකොට ඔයා භාගයක් බැරි එක ફોકસ කරනවට වඩා අර 50 පොලිෂ් කරගන්න ඕන මුලින්. ඊට පස්සේ බැරි එකට මාරු වෙන්න ඕනේ. ඒකයි මම නැවත මුළු පේපරේම කරන්න කියලා කියන්නේ. නැවත සම්පූර්ණයෙන්ම පේපරේම කරන්න. මොකද මම එක පේපර් එකකට PO පේපරේට සතියක් දීලා තියෙනවා. ඔයා සම්බ කරොත් ඔයාට ආපහු නැවත පේපරේ සිත්වාද කරන්න පුළුවන්. සති 14ක්. මේ අද ඉඳන් සති 14ක් ගන්න මාර්තු අප්‍රේල් මැයි ජූනි මැද වෙනකොට මේ වැඩි ඉවරයි. විභාගෙට මාස 3කට 4කට කලින්. රයිට්? දැන් නැවත සම්පූර්ණයෙන් කරනවා කියන එකේදී ඔයා හැම ප්‍රශ්නයක්ම උත්තර බලන්න ඕන, හරි වැරදි බලන්න ඕන, අඩුපාඩු බලන්න ඕන, ලකුණු හම්බෙච්ච නැති පොයින්ට්ස් බලන්න ඕන, මාර්කින් ස්කීම් එක රිෆර් කරන්න ඕන, ආපහු පාර දවස් 2-3ක් අතහැරලා පේපරේ සම්පූර්ණයෙන්ම කරන්න ඕන. මේ සරල ප්ලෑන් එකක් ළමයි මේක ඕන කෙනෙක්ට මේක හිතලා කරන්න පුළුවන්.
මම මේ වෙනම කියලා දෙන්නේ ඔයාලට. එතකොට ඔළුවට යනවා මේක කාවදිනවා මෙහෙම වැඩක් තියෙනවා. මේ වැඩේ කරන්න ඕනේ කියලා. right? ඊට පස්සේ 35ත් 50ත් අතර නම් ඔයාගේ ලකුණු මෙහෙම පාස් පේපර් එක තෝරගත්ත පාස් පේපර් එකක් කරනවා 35ත් 50ත් අතර නම් ලකුණු. ඔයා කල යුතු දෙයක් තියෙනවා. පාඩම් 3ක් තෝරගන්න ළමයි රචනා. ඔයා මේක ප්‍රැක්ටිස් කරන්න. කොහොමද ප්‍රැක්ටිස් කරන්නේ? ඒකට අදාළ පාස් පේපර්ස් ටික කරන්න. යම් අපි තුමු අවකලනේ පාඩම කියලා. අවකලනේ පාඩම තෝරගත්තා කියලා හිතන්නකෝ. ඒකට අදාළ පාස් පේපර්ස් ටික අනිවාර්යෙන් 2011 ඉඳන් 24 දක්වා සම්පූර්ණයෙන් නැවත ප්‍රැක්ටිස් කරන්න. වැඩ වැඩි හොඳේ. ලකුණු අඩු නම්. ඊට පස්සේ ඔයාලට ටියුට් එකක් පන්තියේ දීලා ඇති. මොනියම් හෝ පන්තියක ටියුට් එකක් දෙන්න. මේ පාඩමටම ફોකස් වෙලා සති දෙකක් අරගෙන ප්‍රැක්ටිස් කරන්න. ඒතර මේ මෙතනින් පල්ලෙහා කට්ටියට අඩුතරමේ සති 20ක්වත් යනවා ළමයි මේක කරන්නේ. මොකද එයාලා ප්‍රැක්ටිස් කරන්නත් දවස් 5ක් 6ක් ගන්න ඕන. එයාලට වැඩි කාලයක් යනවා. සති 20ක්වත් මාස 5න් ලා මාර්තු අප්‍රේල් මැයි ජූනි ජූලි එනකොට ඉවරයි. අගෝස්තු සැප්තැම්බර් මාස දෙකක් විතර මේ වැඩි ඉවර වෙනකොට. හරි. මං කියන්නේ පේපර්ස් 7-8ක්ම ඉවර කරලා හොඳයි. රචනා පාඩම් 3ක් තෝරගෙන කෙටි පාඩම් 5ක්වත් තෝරගෙන මම මෙහෙම ප්ලෑන් එකක් දෙන්නේ එයාලට 50+ යන්න පුළුවන් මෙහෙම තෝරගත්තොත්. මොකද 5න් 3ක් කළා 10න් 5ක් කරාම ලොවෙත් 50 පන්නනවා. ඊට පස්සේ එයාලට මේ ප්ලෑන් එකට බහින්න තියෙනවා. අන්තිම මාස දෙකේ. හරි මේක ප්‍රායෝගිකව කියන්නේ වෙලාවක් දීලා කාලයක් දීලා ඔයාලට වැඩ කරන්න ඕන කාලපරාසයක් ලස්සනට හදලා දීලා තමයි මේක කියන්නේ. හරි. ඊට පස්සේ භයානක කලාපේ 35ට අඩුවයි. එයාලා අලුතෙන් පාඩම් ඉගෙන ගත යුතු. මේ මාස 7ම එයාලා මහන්සි වෙන්න ඕන. එයාලගේ අඩුපාඩු පාඩම් ටික නැවත ඉගෙන ගන්න. රිවිෂන් එකේ කරන අලුත් පාඩමකට සම්බන්ධ වෙලා, තීරි පන්තියේ කරන අලුත් පාඩමකට සම්බන්ධ වෙලා තමන්ගේ දැනුම අලුත් කරගන්න. මොකද දැනුම නැතිකම නිසා තමයි 35ට අඩු ලකුණක් එන්නේ. පාඩම් 1 2 3 4 10ක් ගන්න නම් 39න් 10ක්වත් දන්නේ නැතුව ඇති. ඒ නිසා ඉතුරු 20 ගානම ඔයා ස්ටඩි කරන්න. ඔයා ප්‍රැක්ටිස් කරන්න. ඒක කතාවක්. පරිස්සමෙන් කළ යුතුම දෙයක් ළඟ. හරි. ඒක නිසා මේ කට්ටිය නම් ආය අලුතෙන් පාඩම් ඉගෙන අලුතෙන්ම ප්‍රැක්ටිස් කරන්න. මේ S කලාපේ, SF කලාපේ, මේ C කලාපේ. ඒ කලාපේ කට්ටිය නම් තමන්ගේ අඩුපාඩු වලට විතරක්ම ફોකස් වෙන්න මේ මාස 7. අලුත් පාඩම් ඉගෙන ගන්නවා කියන එක නම් එයාලට සාමාන්‍ය දෙයක්. ඒතර පාස් පේපර්ස් කරනකොට ළමයි ඔන්න ඔය ක්‍රියාපටිපාටියේ පිළිපදින්න ඔයාගේ ලකුණු වලට අනුව සතියකට එක පාස් පේපරයි ලකුණු බලන්න මොන රේන්ජ් එකේද කියලා බලන්න මම කියපු කාර්යය කරන්න. මොඩල් පේපර්ස් කරනවා නම් පාස් පේපර්ස් වලට අමතරව මොඩල් පේපර්ස් කරනවා. මොඩල් පේපර් කරනවා නම් මම දන්නේ මොඩල් පේපර්ස් කොහොමද යන්නේ කියලා. අපේ නම් MP 43 වගේ තමයි මේ දවස්වල ලියවෙන්නේ. ෆුල් පේපර්ස් ලියන්න පුළුවන්, රිවිෂන් පේපර්ස් ලියන්න පුළුවන්. ඔය පේපර් ආපහු පාරක් එදාම නැවත ෆුල් කම්ප්ලීට් තනියම කරන්න. පාඩමක් දන්නේ නැත්තම් ඒ පාඩමට අදාළව සිද්ධාන්ත ඉගෙනගෙන ඒ ප්‍රශ්නේ ආපහු කරන්න. ඔයාට මේ පේපරයට ලකුණු ෆුල් මාක්ස් ලැබෙන මට්ටමකට එනතුරු ඔයා ඒ පේපරේම ප්‍රැක්ටිස් කළ යුතුයි. අඩුතරම් පේපර් දෙකක්වත් ගන්න. මොකද කම්මැලි හිතනවනේ කටපාඩම් වෙනවනේ. එකක් කරන්න ඒකේ ලකුණු බලන්න. දවස් දෙක තුනක් නිම බ්‍රේක් එකක් ගන්න. ඊළඟ පේපරේ කරන්න ඒකේ ලකුණු බලන්න. ආයෙ සතියක බ්‍රේක් එකක් දෙන්න. මේ පේපර්ස් දෙකම ගන්න. ආපහු කරලා බලන්න වාගේ ලකුණු වල වැඩිවීමක් අඩුවීමක් තියනවාද කියලා. මොඩල් පේපර්ස් වල කතන්දරේ මම වෙනම කියන්නම්. පාස් පේපර්ස් වලට ඔන්න ලස්සන ප්ලෑන් එකක් මම අද කිව්වා. මේක හරි සරලයි. මහ ලොකුවට මේ ගුරුවට chart එකක් නේද? ඒව කරන්න අවශ්‍ය නැහැ. ඔළුවේ තියාගන්න මම මේ සතිය කරන පාස් පේපරේ මොකක්ද? මගේ ලකුණු මොකක්ද? මම කළ යුතු ඉදිරි වැඩ කටයුතු එනලව පාස් පේපර් ප්ලෑන් එකක් කිව්වේ කරගෙන යන ඉදිරියේදී පාස් පේපර් ක්ලාස් එකක් පටන් ගන්නවා. ඒක හා සමගාමීව සාකච්ඡාත් වෙනවා. ඒක බලාපොරොත්තු වෙන්න. එහෙනම් ජය වේවා. යනවා.